சாது சாது சாது. லௌதுரா புதுரஜானன் வகன்சே மகா கருணாவேன் 45 வசக் முழுள்ளே தேசனா கொட்டு வதால சுவாசூ தசக் தர்மஸ்கந்தய லோட்ட சன்னிவேதனே கரன்னாவு டிவி திதுல பௌத்த நாளிகாவே மே பயட நியமித்த தர்ம தேசனாவ சிரவணே கிரீமட்டாய் அப்ப சூதானம் வன்னே. அது மெம தர்ம தேசனாவ பாஹிர பட்டிகத கிரீமக் வசேன் பட்டிகத கருண் லபன்னே குருணேகல சியம்பலன்கமுவ அங்க 282 நிவசே சிட்டாய் அது மெம தர்ம தேசனாவ பவத்தும் லபன்னே. தர்ம தேசனாவட பிரதம மா இத்தாமத்ம காருணிகோ மதக்கர சிட்டுனுவா ஸ்ரத்தாவின் கௌரவின் சகஸ்கரகன் லத மல்வட்டிய தெஹத்வட்டிய கௌரவணீய சுவாமீந்திரயன் வகன்சேட அத்தகஸ்வா புதுப்பியானன் வகன்சேட பூஜா கிரீமட்டத் தெஹத்வட்டிய பிலிகன்வா தர்ம தேசனாவட ஆராதனா கிரீமட்டத். சதேவத்துனி அத மெம உத்தும் தர்ம தேசனாவ பெவத்வீம சந்தஹா அப இத்தாமத்ம கௌரவபூர்வகோ ஆராதனே கருண் லபுவா அம்பலங்கொட கல்தூவ ஸ்ரீ குணவர்தன யோகாசிரமாதிபதி ஸ்ரீ கல்யாணி யோகாசிரம சன்ஸ்தாவே மகாலேகாதிகாரி திரிபிட்டகாச்சாரிய திரிபிட்டக விசாரத திதுல மாத்திய ஜாலே பிரதான அனுசாசக நமக்கியன் அவசராய் பூஜ்யபாத ஆச்சாரிய காகுல்லே சோமவன்ச சுவாமீந்திரயன் வஹன்சேத கௌரவணீய சுவாமின் வஹன்சே தெபா நெமத சாது நாதயத்தி பிலிகென சிட்டினவா. சாது சாது சாது. எசேம மெம உத்தும் தர்ம தேசனாவ சுவாசக் பொதுதனன்கே தர்ம அவபோதே பினிச திதுல பௌத்த நாளிகாவ ஒஸ்ஸே விகாசனே கிரீமட்ட புண்ணியவந்த தாயகத்வே தருண் லபன்னே குருணேகல சியமலன்கமுவ அங்க 282 நிவசே பதிஞ்சி குணதாச பதிராஜ மகாத்மா ஹேமமாலி கலுவாராச்சி மெத்தினிய சா தூதருவன் நெத்துலு பவுலே செமதினா விஷின் பின்னத்துன் அரமுன் வசேன் எதிரிபத் கருகன திபென்னே அப்பவத்வி வதால மகாவ சுமேத சுவாமீந்திரயன் வஹன்சே பலங்கொட ஆனந்த மைத்ரி சுவாமீன் வஹன்சே போசத் குணோபேத நாவினே அரியதம்ம மகா சுவாமீன் வஹன்சே எவகேம நெவுகல யோகாசிரமே வெடவிசு பட்டகம மேதானந்த சுவாமீன் வஹன்சே ஏதுலு அப்பவத்வி வதால சுபேசல சிக்ஷாகாமி புத்த புத்திரயன் வஹன்சேலாட்ட புண்ணியானுமோதனா கிரீமட்டத் எவகேம குணதாச பதிராஜ சஹா இம மெத்தினியகே பரலோ செபத் திமௌப்பியன் ஏதுலு சியலும ஞாதிஹித்த மித்ராதீன்ட பிங் அனுமோதன் கிரீமட்டத் சுஜீவத்வ சிட்ன சீலு தினாட்ட நிதுக் நிரோகி சுவபத் பாவே தீர்காய ஸ்ரீ சம்பத்திய செலசேவாய் பிரார்த்தனை கிரீம திதுல மாத்திய ஜாலே கரு சபாபதி சுவாமின் வஹன்சே வன பூஜ்யபாத மாளிகாவில அஸ்வஜி சுவாமின் வஹன்சே கௌரவணீய தேசகன் வஹன்சேட்டத் திதுல காரிய மண்டலேட்டத் நேஹிதவத் மித்துரன் செமதினாட்டமத் லக்வசி லோவசி செமட்ட மே உத்தும் பிங்கமே ஆனிசான்சே தர்மாவபோதே பினிசம ஹேத்து வாசனா வேவாய் பிரார்த்தனை கிரீம விசேஷேன்ம அது மே பிங்கம சதா சம்பந்த வெமின் தர்மாசனே சகஸ்கல சஹ அனிகுத் சியலு சரசலி கட்டயுத்துக்கல ஏ சீலு தினாட்ட நிதுக் நிரோகி சுவபத் பாவே லபேவாய் ஆசிர்வாத கிரீம யன யஹபத் பிரார்த்தனாவன் பெரதறிவாய் தர்மதேசனாவே பெத்திபர தாயகத்வே தருண் லபன்னே. எசேனன் சுபின்னதுனி மே சீலும் பிரார்த்தனாவன் ஏ ஆகாரேம் இஷ்ட சித்தவேவா கேன பெத்துமேதிவ அபி தர்மதேசனாவ ஸ்ரவணே கரமு. சாது சாது சாது. சமந்த சக்ரவாலேசோ அத்ரா கச்சந்து தேவதா சத்தம்மம் முனி ராஜஸ் சுனந்தோ சங்க முக்கதம் தம்ம சவன காலோ அயம் பதந்தா தம்ம சவன காலோ அயம் பதந்தா தம்ம சவன காலோ அயம் பதந்தா. நமோ தஸ் பகவதோ அர்ஹதோ சம்மா சம்புத்தஸ் நமோ தஸ் பகவதோ அர்ஹதோ சம்மா சம்புத்தஸ்
නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස එවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහෙරති දේතවනේ අනාථ පින්නිකස්ස ආරාමේ තත්‍ර කෝ භගවා භික්ඛෝ ආමන්තේසි භික්ඛවෝති බදන්තේති තේ භික්ඛෝ භගවතෝ පච්චස්සෝ සං භගවාය තදවෝච පංචමේ භික්ඛවේ සම්පදා කතමේ පංච සද්ධා සම්පදා සීල සම්පදා සුත සම්පදා චාග සම්පදා පඤ්ඤා සම්පදා ඉමේ කෝ භික්ඛවේ පංච සම්පදා තීති කාරුණික සදාවත් පින්වත්නි අපේ තථාගත බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් ලෝකානුකම්පාවෙන් කළ දේශනාවක් මේ ධර්ම දේශනේ සඳහා මාතෘකා කරන්න තේදුණි. අද මේ ධර්ම දේශනාව මේ නිවහනේ සිදු කරන සමස්ත ලෝක ජනතාවටම දෙදොළ මාත්‍ය ජාලය ඔස්සේ විසුරුවා හැරීමෙහිලා දායකත්වයෙන් කටයුතු කරන්නේ කුරුණෑගල සියමනන් ගමෝ අංක 282 නිවසේ පදිංචි ගුණදාස පතිරාජ මහත්මා හේමමාලී කළුආරච්චි මෙතනේ ඇතුළු දූ දරුවන් ඇතුළු පවුලේ සෑම දෙනාම එකතු වෙලා අපවත් වදාළ මහ සංඝරත්නයට පින් දීම මේ මව්පිය දෙපළගේ දෙමව්පියන් ප්‍රධාන ඥාතීන්ට පින් දීම ජීවත් වන හැමෝටම ආශිර්වාද කිරීම ධර්ම ශ්‍රවණය කළ හැමෝටම සෙත් මෙත් ප්‍රාර්ථනා කිරීම යන වැදගත් අරමුණු රාශියක් සිතේ තබාගෙන ගුණදාස මහත්මා හේමමාලී මහත්මයා අද මෙහි ප්‍රධාන දායකත්වයේ උසුලමින් කටයුතු කරනවා. විශේෂයෙන් තමන්ගේ මවට පියාට පුණ්‍යානුමෝදනා කිරීම අතිවිශිෂ්ට පින්කමක්. මවට සැලකීම පියාට සැලකීම ජීවතුන් අතර ඉන්නවා නම් හොඳට පුළුවන්. පරලොව සැපත් වුණාම අතචපන පේතානං කාලකතානං දක්ෂිණං අනුපදස්සාමි කියන යුතුකම විතරයි කරන්න පුළුවන්කම තිබෙන්නේ. යම්කිසි පින්කමක් සිදු කරලා ඒ පිනයි මවට පියාට අනුමෝදන් කිරීම පමණයි අද මේ දෙපළට ඉතුරුව පවතින්නේ. එයයි කවර තැනක හිටියා පින් ගන්න සුදුසුනම් පින් ලබාගෙන සැපේටපත් වේවි. පින් ගන්න බැරි වුණොත් ආශිර්වාදයක් වේවි. බුදුදහමේ මවට සැලකීම පියාට සැලකීම අග්‍රගන්නේ පින්කමක් හැටියට තමයි සඳහන් කරන්නේ. මාතා පිතෝ උපට්ඨානං සප්පුරුෂ පඤ්ඤත්තං පණ්ඩිත පඤ්ඤත්තං කියලා දේශනාවක් තියෙනවා. මේ මවට පියාට සැලකීම බුදුපසේ බුදු මහරහත් උතුමන් වහන්සේලාගේ ඉගැන්වීමක් කියලා ධර්මයේ පෙන්වනවා. මවට පියාට සැලකන්නෝ මෙලව සැපෙන් වාසය කරන්නේය, පරලොව දෙව්ලොවට පත්වන්නේය, ඊළඟට නිවනට පත්වන්නේය කියලා මහමංගල සූත්‍රයේ මංගල කියන වචනෙන් පැහැදිලි කළා. මවට පියාට සැලකන්නෝ
පරනිම්මිත වසවර්තී නිම්මාන රතී කියා දෙව්ලොවක් තියෙනවා. අන්නේ දෙව්ලොවට ගිහිලා සුඛිත මුදිත ජීවිත ලබනවායි කියලා ධර්මයේ පෙන්වනවා. මෞත පියාල සලකන දරුවන් සියලුම ලෞකික සම්පත් සක්විති රාජ සම්පත්තිය ඇතුළු සියලුම සම්පත් ලැබෙන බව අපේ තථාගත ධර්මයේ පෙන්වනවා. බුදුරජාණන් වහන්සේ අතීත සංසාරයේ මෞත පියාල සලකපු ආත්ම භාව ගෙනහර දක්වමින් තමයි ඔය ධර්ම දේශනාවන් පවත්වන තිබෙන්නේ. ඒකාත්මේක හස්ත රාජයක් වේ හිටිය වනාන්තරේ මව් ඇතින්න ගැස්පේන්නේ නැහැ. ගල් ගුහාවක නවත්තගෙන ආදර ගෞරවයෙන් අපෝපස්ථාන කළ බව බුදුරජාණන් වහන්සේම ජාතක දේශනාවකින් පැවැත්තුවා. ගිරවෙක් වෙලා ඉන්න වෙලාවෙත් අන්ද මව්පියෝ දෙපරට සලකපු බව ඒ ගිරා පෝතක කතාවස්තුවෙන් කියවෙනවා. මුල් ආරම්භ දවසේ බුද්ධත්වය ප්‍රාර්ථනා කරන ජීවිතේ දරපලා ජීවත් වන දරුවෙක් පියාට හොඳට සැලකුවා අභාවයට පත් වුණා. මවටත් හොඳට සැලකුවා. අවසාන දවසේ තමයි ඔය බුද්ධත්ව කතාව ඉස්මතු වුණේ. එහෙනම් ලෞතරා බුද්ධත්වය කියන ඉහළම තනතුර ලබා දෙන්නේ මේ මවට පියාට සැලකීමේ පින බරන්න කොච්චර ඉහළද කියලා. අනිස් සම්පත් ගැන කවර කතාද? මවට පියාට නොසැලකොත් අදන්තෙට්ටං කළොත් ඒගොල්ලෝ නරකාදී තමයි පත්වන්නේ. සුගතියක් දැකගන්න ලැබෙන්නේ නැහැ. අජාසත්ත රජතුමා වෙහෙර විහාර හදපු කෙනෙක්, බුදු කෙනෙකුගෙන් බනාපු කෙනෙක්, බුදු කෙනෙකුට මහරහතුන් වහන්සේලාට දන් දීපු කෙනෙක්, පළවෙනි ධර්ම සංගායනාවේ ප්‍රධාන දායකත්වයේ දරපු තැනැත්තා, ද්‍රෝණයක් සරුවක්ය ධාතු කරඬුවක් ලැබුණෙත් මගධාධිපති අජාසත්ත රජතුමාට. මේ තරම් පින්වත් ජීවිතයක් ගත කළා කොහාටද ගියේ නරකාදියට? ඇයි මවට පියාට ද්‍රෝහිකම් කළේ? ආන්නේක විපාක අදත් හම්බ වෙනවා. අද වුණත් ඕනම කෙනෙක් මවට පියාට නොසැලකුවොත් ඔය කියන නිරාදුක අනිවාර්යෙන් බලාපොරොත්තු වී යුතුමයි. ඒක කාටවත් නවත්තන්න බෑ. මවට පියාට සලකන දරුවන්ට ලෝකේ ඉහළම සම්පත් ලබා දෙන එක අනිවාර්යෙන් බලාපොරොත්තු විය යුතුයි. අද ලෝකයේ විශාල ධනවත් මිනිස්සු ඉන්නවා. ධන කුහරයෙන් මාලිගාවැනි ගෙවල්වල වාසය කරන් ඒ ඔය කියන පින්කම් කරපු අය. ඒවා කවුරුත් හිතට ගතට අරගෙන මේ මවට සැලකීම, පියාට සැලකීම ගෞරවයෙන් කරන්න, දාන සීල භාවනා පින්කම් ටික කරගන්න, උදේ හවස හොඳට බුදුන් වැඳගන්න, අද පැය 24ම බණ තියෙනවා, බණ ටිකක් අහන්න, බුදුගුණ භාව නිතිපිසෝ පාටි අනේන කොටක් මෙනෙහි කරන්න, ඒ සිදු කරගනු ලබන පින අනුන්ට නෙමේ තමාට සැප පිණිස පවතිනවා. අද මේ නිවහනේ සිවවන පිරිසටම දානමාන පූජාවන් සිදු කරලා මේ දායක දෙපළ ප්‍රධාන දරුවන් අති විශිෂ්ට පින්කමක් කරගෙන ඉන්නේ. භික්ෂූන් වහන්සේලාට, සිල්මෑණියන් වහන්සේලාට, උපාසක උපාසිකාවන්ට අද දහවල දානේ සද්ධාවෙන් ගෞරවයෙන් පූජ කළා. ඒක අති විශිෂ්ට පින්කමක්. පරිත්‍යාග චේතනාව සංසාරේ සියලු සම්පත් ලබා ගන්නට පුළුවන් චේතනාව.
තණ්හාවෙන් ජීවත් වුනොත් එහෙම ලබන්න බෑ. පරිත්‍යාග චේතනාවත ලබන්න බැරි සම්පතක් ලෝකේ නැහැ. අපි දිනපතා කරන මේ මල් පහන් ගිලන්පස පූජාව බුදු කෙනෙකුට කරන බැවින් එහි වටිනාකම එයින් ලැබෙන පින බුදු කෙනෙකුට හැර තව කෙනෙකුට වර්ණනා කරන්නට පුළුවන් කමක් නැහැ. ඒවා ගැන හිතන කල්පනා කර කවුරුත් ඔය පින කියන එක පුළුවන් තරම් වැඩි දියුණු කරගන්න අදිෂ්ඨාන ප්‍රාර්ථනා තබා ගන්න. අපේ බුදුරජාණන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන්න දවසකයි මේ දේශනාව පැවැත්වුවේ. සාමත්ති කියන්නේ සියල්ල මැත්තේය. ගොවිතැන් බත සදුසාරයි, පසු සම්පත බොහෝම සදුසාරයි, වෙළඳාමත් බොහොම ඉහළයි. එනිසා මේ ප්‍රදේශයේ ජනතාවට අගහිගකමක් නැතුව ජීවත් වෙන්න පුළුවන්. එනිසා දවසකට දහදාහ භික්ෂූන් වහන්සේල වැඩිය දානේ පූජ කරන්න පුළුවන්කම තියෙනවා. බණහන් දෙන දහස් සංඛ්‍යාත ජනතාවට දානමාන එනයට ආහාර පාන ගිලන්පස අනාථ පින්ඩික සිටුවරයා වැනි මහා ත්‍යාගවන්තයන් පවත්වනවා. ඒ නිසා තමයි මේ නගරයට සාවත්ති කියන නම හම්බ වුනේ. මේ ජේතවනාරාමේ වැඩ ඉන්න කාලේ අවුරුදු 25ක් වගේ වැඩ ඉඳලා තියෙනවා. වස්සාන කාල 19ක් සූත්‍ර දේශනා 17000ක් පමණ දේශනා කළ තිබෙනවා. සූත්‍ර දේශනා 17000කට ආසන්න සංඛ්‍යාව. මේ සූත්‍රයත් ඒත් ඇතුළත් සූත්‍ර දේශනාව. සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන්න බුදුරජාණන් වහන්සේ භික්ෂූන් වහන්සේලා අමතමින් මේ සූත්‍ර දේශනාව පවත්වන්නට යෙදුණා. උන්වහන්සේ දේශනා කරන මහණෙනි ලෝකී සම්පත් පහක් තිබෙනවා. ඒවා සම්පදා කියලා කියන්නේ සියලුම දේ ලබා දෙන කරුණු පහයි කියන එක. මනුලව මනුස්ස සම්පත්, දෙව්ලොව දිව්‍ය සම්පත්, මනුලව සක්විති රාජ සම්පත්, ආයු වර්ණ සැප බල ඥාන සම්පත්, දෙව්ලොව දිව්‍ය සම්පත්, බඹලව ධ්‍යාන සම්පත් කියන මේ සියලුම සම්පත් ලබා ගන්න පුළුවන් කියලා මේ දේශනාවෙන් අපිට උගන්වනවා. එතකොට අපි මේ කරුණු පහ තමයි දවසේ දියුණු කරගන්න මේ බුදු දහම ආශ්‍රේ නිස්රේ කරගන්න. පස්චිම වයස ගත කරන අය තුනරුවන්ට සමීපවම කටයුතු කරනවා. ඒක බොහොම වැදගත්. ගේ දොර වැඩ නිමවා වැඩි කාල වකවානුවක් මල් පහන් ගිලන්පස පූජ කළ බුදුන් බැඳීම, බණ ඇසීම, භාවනා කිරීමට වෙන් කරවගෙන තියෙන ඇතැම් අය. ඒ අයද සංසාරයේ බොහෝම හොඳ තැන්වල ඉපදෙලා මේ සංසාර සාගරයෙන් නිදහස් වෙන්න පුළුවන්කම තියෙනවා. ලෝකේ කොතනකවත් සැපයි කියලා මේ බුදු දහමේ පෙන්වන්නේ නැහැ. මනුලොව ඉතින් අපිට අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඇට පේනවා, කනට ඇහෙනවා, මහා පුදුම දුක් සම්භාරයක් විඳින්න ඕන. වයසට යනවා, ජරා ජීර්ණ වෙනවා, පොත්පල වෙනවා, ඇඳට වැටෙනවා, මැරෙනවා. සමහරක් අන්ධයි, බීරි, ගොළු, උම්මත්තක, අංගවිකල, කෙලතොල්ලන්. මේ විදිහට දුක් උපදවන ජීවිතම සමහරෙකුට ලැබිලා තියෙනනම් ඒක අප්‍රමාණ දුකක්. සමහරක් මාස ගණන්, අවුරුදු ගණන් ඇඳ මත වැතිරෙලා සිහියත් නැතුව දුක් විඳිනවා. බලන්න පොඩි දුකක්ද කියලා.
අන්නේ දුකින් නිදහස් වෙන්න කියලා තමයි බුදුරජාණන් වහන්සේ මේ ධර්මය අපට දේශනා කළේ. මේ ධර්මය අපට දේශනා කළේ දෙව්ලොවට යන්න නෙමෙයි, බඹලොවට යන්න නෙමෙයි, සංසාර දුකින් නිදහස් වෙලා නිවන් සම්පත් අවබෝධ කර ගැනීම සඳහායි. සම්පත් ලබා දෙන සියලු ලෞකික සම්පත්, ලෝකෝත්තර නිවන් සම්පත් ලබා දෙන කරුණු පහේ පළවෙනි එක සද්ධා සම්පදා කියන එකයි. සද්ධාව, සද්ධාව කියන්නේ ඇදහීම කියන තේරුමයි. තුනුරුවන් ඇදහීම, විශ්වාස කිරීම සද්ධාව. පන්සලකට යන්න, දන ගහලා නළල බිම තියලා වඳින්න, දානමාන පින්කම් ගෞරවයෙන් කරගන්න, බණ ටික අහන්න අවශ්‍ය කරන්නේ ওই ශ්‍රද්ධාව. ශ්‍රද්ධාව නැති අයට ගෞරවයෙන් බුදුන් වඳින්න බෑ, බණ ටික අහන්න බෑ, දඟලනවා, දානයක් හරියට දෙන්න බෑ, හිත වික්ෂිප්තයි, මෙහි දුවනවා. ශ්‍රද්ධාවන්තයා ඒ දානාදී පින්කම් කෙරෙහි සිත පිහිටුවාගෙන දානමාන ඉඳුල් වෙන්නවත් ඉඩ නොදී තුනුරුවන්ට පූජා කරනවා. ආන්නේක තමයි සද්ධාව කියලා කියන්නේ. ඇදහිම කියලා කියන්නේ ඒකද තමයි. සද්ධාව නිසා තමයි අද මේ ලෝකයේ අමතා බණ දේශනාවක් කරවන්නේ. සිව පිරිසටම දානමාන පූජාවක් කළේ. එන හැමෝටම සංග්‍රහ සම්මාන කළේ තමන්ගේ ඇදහීම, විශ්වාසය තුනුරුවන් කෙරෙහි බලපවත්වන නිසයි. එනම් මේ සද්ධාව කියන එක හැමෝටම පිහිට ගන්න ඕන, දියුණු කරව ගන්න ඕන. එයින් තම තමාට අතිවිශාල සම්පත් ලැබේ. අතිවිශාල සම්පත් ලැබේ. සද්ධාවන්තයා බුදුන් වැඳගෙන වතාවත් කළොත් සංසාරේ මොනම දෙයකින්වත් අගහිගකමක් වෙන්නේ නැහැ. හැබැයි කරුණු දෙකක් තිබෙන්න ඕන. දායක පක්ෂේ දානයක් දෙන්න ගියත්, බුදුන් වඳින්න ගියත්, බණලින්ගක් අහන්න ගියත් කරුණු දෙකක් ඕන. එක, හිතේ සන්තෝෂයෙන් ඒ පින්කම කරන්න ඕන. සොම්නස්සාගත කියලා කියනවා. දෙවෙනි කාරණාව සිහි කල්පනාව තියෙන්න ඕන. ඥාන සම්ප්‍රයුක්ත ඔය කරුණු දෙකෙන් බත්හැන්දක් බෙදුවත් විශාල පිනක් ලැබෙන. මල්වත්තියක් පූජ කළත් විශාල පිනක් ලැබෙනවා. අන්න බලන්න, හිතේ සන්තෝෂයයි සිහි කල්පනාවයි ඇතුව සාමාන්‍ය පින්කමක් කළත් විශාල සම්පතක් ලැබෙන. අපේ මේ ශාසනයේ වැඩෙහි හිටියා උත්තර කියලා රහතන් වහන්සේ නමක්, බොහොම පින්වන්තයි. උන්වහන්සේ තමන්ගේ අතීත සංසාර කතාව කිව්වා. මම විශාල පින් කරපු කෙනෙක් නෙමෙයි, සුමේද කියන බුදුරජාණන් වහන්සේට කිනිහිරියා මල් පූජාවක් කළා. කහපාට මලක්, කිනිහිරියා මල කියන්නේ බුද්ධ දේහයට සමාන මලක්. ඒ මල්වට්ටිය පූජා කරපු පින හේතු කරගෙන මම කල්ප 30,000ක් සුගතියේ හිටියයි කිව්වා. කල්ප 30,000ක් පොඩි කාලයක්. මල්වල වටිනාකමද නැහැ. ඒ වෙලාවේ පහළ වුණ චේතනාව බොහොම හොඳයි. හිතේ සතුටයි, සිහි කල්පනාවයි ඇතුව තමයි අර බුදුරජාණන් වහන්සේට මල් පූජාව කළේ. එහි විපාක වශයෙන් මට සියලුම සම්පත් ලැබුණය, මේ ශාසනයේ පැවිදි වී රහත් වුණාය කියලා ඒ මල්වට්ටිය පූජ කරපු කෙනාම තමයි ඔය කතාව කිව්වේ. උත්තර තේරාපදානය. එවගේම පහන් පහක් පූජා කරපු රහත් මෙහෙණින් වහන්සේ නමක් මේ ශාසනයේ හිටියා. එතුමියත් කියනවා ඔය වගේ කතාව.
මම පියුමතරා බුදුරජාණන් වහන්සේගේ සෑයට පහන් පූජාවක් කළා. ඒ පිනෙන් මම කල්ප ලක්ෂයක් සුගතියේ ඉඳලා මේ ශාසනය පැවිදිව රහත් වුණාය කියලා පහන් පූජාව කරපු තැනැත්තියමයි ඔය ප්‍රකාශය කළේ. සද්ධාම මුල් කරගෙන සී කල්පනාවෙන් සතුටෙන් කරපු පූජාවේ විපාකය. එවැගේම වැටකෙයියා මල් පූජාවක්, කොඩි පූජාවක්, සෑය ගොඩනංවා ගන්නට උදව් කරලා, උතුරු සළුව කොඩියක් මෙන් පූජ කරලා සිදු කර ගනු ලැබූ පිනෙනුත් එවන් කාලයක් සුගති ඉඳලා මේ ශාසනය රහත්ව නිවනට පත්වන බව අපේ අපදාන පාළිය කියනවා. සුභෝතේ කියලා හිටිය රහතන් වහන්සේ නමක් උන්වහන්සේ මෙහෙම කතාවක් කියනවා. මම ඒ පදුමුත්තර බුදුරජාණන් වහන්සේගේ සෑයට වනමල් පූජාවක් කළා. වනාන්තරයේ හැදෙන මල් විශාල ප්‍රමාණයක් කඩාගෙන විත් සෑය වටේ තැන්පත් කළා. පහන් පූජාවක් කළා, වන්දනා කළා. ඊළඟට බුදුගුණ වර්ණනාවක් කළ ඉතිපිසෝ භගවා අරහං පාතේ හොඳට මෙනෙහි කළා. මේ උදාර පින් බලෙන් මම කල්ප ලක්ෂයක් සුගතියකම ඉඳලා ඒ බුද්ධ ශාසනවලත් පින් කරලා ධන කුවේරයෙක් වශයෙන් කටයුතු කරලා රජද මහා රජවරු හැටියට කටයුතු කරොහම ඇවිල්ලා මේ ශාසනේ පැවිදිව රහත් වුණාය කියලා ඒ පූජාව කරපු තාපසතුමාම තමයි මේ ශාසනේ පැවිදිව රහත් වෙලා ඔය කතාව කිව්වේ. අන්න ඒ ටික හොඳට හිතට ගතට අරගෙන සද්ධාව පුළුවන් තරම් දියුණු කරගෙන සිතේ සතුටෙන් සිහි කල්පනාවෙන් ඔය වැඳුම් පිදුම් කටයුතු කරගන්න සංසාරෙවත් අගහිගකම තමන්ට දැනෙන්නේ නැහැ. දෙවෙනි කාරණය සීලවා හෝති. සීල සම්පදා තමන්ටයිති සීලයක් තිබෙනවා. පංච සීලය පෝයට අටසිල් ගැනීම එක රැකගන්නුව. අමාරු වැඩක් නෙමේ. පානාතිපාතා සතුන් මැරීමෙන් වැළකීම, අදින්නාදානා වේරමණී හොරකම් කිරීමෙන් වැළකීම, කාමේසු මිච්ඡාචාරා වේරමණී කාමයන්හි වරදවා හැසිරීමෙන් වැළකීම, මුසාවාදා වේරමණී බොරු කීමෙන් වැළකීම, සුරාමීරයේ මජ්ජපමා දට්ඨානා වේරමණී මද්ද්‍රව්‍ය පාවිච්චයෙන් වැළකීම, කරුණු පහයි. කැඩෙන්න පුළුවන්, නැවත සමාදන් වෙන්න. පෝයට තම ශික්ෂාපද තුනක් වැඩි කරාම උපෝසත සීලය. එක උදේ සමාදන් වෙලා සමහරක් පහුවෙනද වෙනකම් රැක ගන්නවා, සමහරක් හැන්දෑවේ නිමාවටපත් කරනවා. කෙසේ නමුත් ඒ රක්නා සීලයේ කියන්නේ සංවරකම, හික්මීම, කය වචන දෙකේ සංවරකම සීලයයි. ආන් එහෙමනම් පෝයට කවුරුත් පන්සලට ගිහිල්ලා අටසිල් සමාදන් වෙලා බණ භාවනා කටයුතු වල නියලී වාසය කරන්නට ඕන. සංසාරෙම සැපෙන් ඉන්න පුළුවන්. මොනම දෙයකින්වත් අඩුවක් පාඩුවක් වෙන්නේ නැහැ. සීලය ආරක්ෂා කිරීම, බුදුන් වැඳී වතාවත් කිරීම, දානමාන පූජා, විහෙර විහාර පූජාදියට වඩා ප්‍රබලයි තුනුරුවන් සරණ ගිහිල්ලා පන්සිල් අටසිල් රැකීම. එයත් මනුස්ස සම්පත්, දිව්‍ය සම්පත්, නිවන් සම්පත් ලබා දෙන පින්කම. ඊළඟ කාරණාව සුත සම්පදා. බණ ටිකක් අහන්න ඕන. අද පැය 24ම බණ තියෙනවා. බොහෝම නිවැරදි ශ්‍රේෂ්ඨ ධර්ම දේශනා තිබෙනවා. ඒ බණ ඩිංගක් අහන්න පුරුදු වෙන්න. වාඩි වෙලා ඉන්න එක නෙමෙයි, වාඩි වෙලා දේශනා වෙහි සිත පිහිටවන්න ඕන. අන්න ඒකයි බණ ඇසීම කියන්නේ. නැත්තම් කොච්චර වාඩි වෙලා හිටියත් පිනක් වෙයිද නැහැ. දේශනා වෙහි සිත පිහිටුව ගත්තොත් සිහි කල්පනාවෙන් බණ ටික ඇහුවොත් අති විශාල පිනක් ලැබෙනවා. නව කප්පං සුත ධම්මං.
සුළු වේලාවක සතරපද ගාථාවක බණ ඩිංගක් ඇහුවොත් මහා කල්ප 9ක් සැප විපාක ලැබෙන පොඩි ගානත් බලන්න. පැයක් බණ ඇහුවොත් කොහොම වෙයිද? පැය දෙකක් ධර්ම දේශනා දෙකක් ඇහුවොත් කොහොම වෙයිද? ඒ නිසා කවුරුත් සිහි කල්පනාවෙන් බණ ඩිංගක් අහන්න පුරුදු වෙන්න. සංසාරෙම ආයු වරණ සැප බල ඥාන සම්පත් ලබා දෙන පින්කමක්. බහුසුත භාවය දැනුගත්කම බොහෝම ඉහළයි. ඒක තමයි පළවෙනියෙන්ම අපි ලබා ගන්නට ඕන දැනුගත්කම බහුසුත භාවය. ඒ ලබා දෙන විශිෂ්ට පින්කම තමයි ධර්ම දේශනා කිරීම, ධර්ම ශ්‍රවණය කිරීම කියන කාරණාව. ඊළඟට ත්‍යාග සම්පදාන්නේක වැදගත්. එක පාරම දන් දෙන්න කිව්වද නැහැ. ඉස්සෙල්ල සද්ධාවන්තයෙක් වෙන්න කිව්වා. ඊළඟට තෙරුවන් සරණ ගිහිල්ලා පන්සිල් රකින්න කිව්වා. ඊළඟට බණ ටිකක් අහන්න කිව්වා. ආන්න හතරවෙනියට දේශනා කළා කෙනෙකුට යමක් දෙන්න කියලා. කෙනෙකුට යමක් දෙන්නේ කිව්වා. තිරිසන් සතෙකුට එක ආහාර වේලක් දුන්නොත් දීපු කෙනා තාත්ම 100ක් සැප ලැබෙනවා. ඒක හොඳට අනල නරක් වෙච්ච නැති හොඳ පිරිසුදු භාජනයකට ඒ කෑම ටික දෙන්න ඕන. එක වේලට ආත්ම 100යි. සත්තු ගානට වේල් ගානට ගාන හදාගන්න තමන් මම කොච්චර කෑම දීලා තියෙනවද කියලා. ඊළඟට දුස්සීල මිනිස්සෙකුට ආහාර වේලක් දුන්නොත් ආත්ම 1000ක් සැප විපාක ලැබෙනවා. මනුස්සෙක් නිසා නමුත් ගුණ නැහැ. තාපස කෙනෙකුට ආහාර වේලක් දුන්නොත් ඒගොල්ලෝ ගිහි ගෙදරින් නික්මිලා ඉන්න නිසා දීපු කෙනා තාත්ම 100ක් සැප විපාක ලැබෙන කෑම බීම හොඳට හම්බ වෙනවා. ඒ තාපසවරු අතර ඉන්නව ගුණවත් අය ධ්‍යාන අභිඥාලාභී. එබඳු කෙනෙකුට දන් වේලක් දුන්නොත් ආත්ම 100ක් සැප විපාක ලැබෙන තාපස කෙනෙකු දුන්නොත් ආත්ම 10000යි. ලෞතුරා බුදුරජාණන් වහන්සේට නව ලෞතුරා ධර්මයට ආර්ය මහ සංඝ රත්නයට පන්සිල් අටසිල් දසසිල් රකින සිල්වත් ගුණවත් උතුමන්ට පිරිසුදු හිතෙන් සිහි කල්පනාවෙන් එක දන් වේලක් පූජ කළොත් එක පුද්ගලයෙකුට පූජකලෝ සසර වසන තුරු නිවන් දකින තුරු සැප විපාක ලැබෙනවායි කිව්වා. කොහොම පිනක්ද බලන්න. ඒ වගේ අනුසස් අඩු වෙලා තිබෙන්නේ පින්කම හරියට වෙලා නැහැ. සිහි කල්පනාවෙන් සිදු කරලා නැහැ. ඒ නිසා හොඳට මතක තියාගන්න තුනරු වන්ද කරන පූජාව සලාක දානි මේ හැම දෙයක්ම සිහි කල්පනාවෙන් සිදු කරගන්නට ඕන. සංසාරෙම සැපෙන් ඉන්න පුළුවන්. මොනම දෙයකින්වත් අඩුපාඩු නැහැ. සකල සම්පත් වලින් පිරිපුන්. ජෝතිය, ජටිල මෙන්ඩක දනන්දි ආදී මහා ධනවතුන්ට වගේ මහා පින්වත් ජීවිතයක් ලබන්න පුළුවන් හොඳ හිතින් කෙනෙකුට යමක් දුන්නොත්. ඒ අතර බුදුරජාණන් වහන්සේ විශිෂ්ටයි. උන්වහන්සේට අනිවාර්යෙන් හැමෝම සදහසිතේ යමක් පූජ කළ දනගහල නලල බිම තියල වැඳුම් පිදුම් කරන්නෝ. රුවන්වැලි මහසෑය බෝධින් වහන්සේ ළඟට ගිහිල්ලා පුළුවන් වෙලාවට වැඳල පුදලෙන්න ඕන. දඹදිව වන්දනාව අති විශිෂ්ටයි. ඒක ඉතින් හැමෝටම යන්න බෑ. පුළුවන් අය ගිහිල්ලා බුද්ධගයාව වැඳ පුදාගෙන එන්නට ඕන. මේ මව්පියෝ දෙපළ නම් වන්දනාමාන කලා කියල සිහිපත් කළා. ඒක අති විශිෂ්ටයි. ලෝකයේ පහළ වෙන සියලුම බුදුවරු පහළවන්නේ ඔන්න ඔය කියන දඹදිව රාජ්‍යයේ ගයාශ්‍රය දෙසේ බුද්ධ ගයාව. අප්පකා වාලුකා ගංගා අනන්තා නිම්බුතා ජෙනා ගංගාවක වැලිකටවලට වඩා ලෝකයේ බුදුවරු පහළ වෙලා තියෙනවා. ඇයි කල්ප සීයද දාද ලක්ෂද නැහැ. අනන්ත අපරිමාණ කාලයක් මේන්නේ.
ඒ තරම් බුදුවරු ලෝකේ පහළ වුණ සමහර කාලවල බුදුවරු නැහැ. සමහරක් අයගේ මතයක් තියෙන බුදුන් පහළ වුණේ ලංකාවේ කිය. අච්චර ශිලාලේඛන තිබෙන්නේ. විද්‍යාඥෝ මහාචාර්යවරු ප්‍රකාශ කරන්නේ මේ දුර්මතයක් ගෙනාවේ කෝටි ගණන් මුදල් අරගෙන. ඒ වාත විතරක් අහු වෙන්න එපා. මිත්‍යාවාදී මිත්‍යාවාදීන්ගේ පාපය මාතෘ පিত্র ඝාතනයටත් වඩා ප්‍රබලයි. දැන් මාතෘ පিত্র ඝාතනයේ කල්පාන්තයේදී අගොඩ එනවා. මේ මිසදුටු පුද්ගලයා කල්පාන්තයේදී ලෝක 10000ක් එහා අවීච මහා නරකවලට දාන දුක් දෙන බලන්න භයානකකම. කවදාකවත් මිසදුටු කමකට ගෑවෙන්න එපා. ලෞතර බුදු කෙනෙක් දේශනා කරපු ධර්මයට වැඳුම් පිළුම් සත්කාර කරන්. ඒ බණ ටික අහන්න. අන්න එතකොට නුවණ හොඳට හම්බ වෙනවා. නුවණ හොඳට ලැබෙනකොට සෝවාන් ආදී මාර්ගඵල අට නිර්වාණය යන නව ලෞතර ධර්මයේ හම්බ වෙන්නේ ඔන්න ওই නුවණට. එහෙනම් නුවණ ලැබේවා යන අදහසින් නිවන් සම්පත් ලැබේවා යන අදහසෙන් දානාදී පින්දහම් හොඳට කරගන්න ඕන, වැඳුම් පිදුම් කරගන්න ඕන, බණ ටිකක් අහන්න ඕන, විශේෂයෙන් භාවනාවක් කරගන්න ඕන, ඉතිපිසෝ ගාතාව යන එනකොටත් මෙනෙහි කරන්න, සියලු සත්වයෝ සුවපත් වෙත්වා කියලා නිතර මෙනෙහි කරන්න. හැමදේටම වඩා වටිනවා මේ ශරීරය අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියලා මෙනෙහි කරන ඊට එහා පින්කමක් තව ලෝකේ නැහැ. ඒව හොඳට දැන කියාගෙන දාන සීල භාවනා පින්කම් සපුරාගෙන බුද්ධ ශාසනය රැකගෙන පාරමී ගුණ දියුණු කරලා ඔබ අප හැම දෙනාට මේ පින්කම ජරා මරණ දුකින් නිදහස්ව ලැබෙන අමහා මහ නිවන් සම්පත් වෙනස මේ පින හේතු වේවා වාසනා වේවා කියලා සාදුකාරයක් දීලා නිවන් ප්‍රාර්ථනා කරගන්න ඕන. ඒ වගේ මුරුතන්ගේ ජනසන්දහා ස්වාමින් වහන්සේ මේ ධර්ම දේශනාව ගැන කීප ගමනක් ආරාධනා කළ සීපත් කළා. මෙයගේ දානමය පින්කමටත් එන්නයි සීපත් කළේ. අපහසුතාවය නිසා තමයි මේ වෙලාවේ මේ ධර්ම දේශනා පින්කම තබා ගත්තේ. මේ දේශනාව දිදුල මාධ්‍ය ජාලය ඔස්සේ සමස්ත ලෝකයටම විසුරුවා හැරීමේලා දායකත්වය ලබාගෙන කටයුතු කිරීම ගැනත් සන්තෝසයි. ධර්ම දේශනාවට ආරාධනා කළ වතාවත් සම්පූර්ණ කරලා එවගේම දවල් සිව් පිරිස උදෙසාම දානයක් පූජ කරා ලෝතුරා බුදුරජාණන් වහන්සේටත් දානමාන පූජ කළා. ආගන්තුක සත්කාර පැවැත්තුවා. මෙසේ මේ ජනිත කරගත්තාව මේ කුසල සම්භාර ධර්මය ගුණදාස පතිරාජ මහත්මා හේමමාලි කළුආරච්චි මහත්මියත් අපේක්ෂා කරන්නේ අපවත් වී වදාළ මාහෝ සුමේද ස්වාමින් වහන්සේ, බලංගොඩ ආනන්ද මෛත්‍රීය ස්වාමින් වහන්සේ, නාවයින අරියධම්ම ස්වාමින් වහන්සේ, නැවුගල යෝගාශ්‍රම වැඩි සිටි බටගම මේදානන්ද ස්වාමින් වහන්සේ ඇතුළු අපවත් වී වදාළ සියලුම ස්වාමින් වහන්සේලා පින් ලබාගෙන දුකින් අත මිදී සැපේටපත් වේ අමහා මහ නිවන් සුවම අත් වේවා කියලා සාදු කියලා පින් දෙන්න. ගුණදාස පතිරාජ මහත්මාගේ ඒ වගේම හේමමාලී කළුආරච්චි මාතාවගේ අභාව ප්‍රාප්ත නාදරණීය මව්පිය සතර දෙනා ප්‍රධාන ඒ පෙරපත් වන අභාව ප්‍රාප්තන සියලුම ඥාතීන් සාදර සමාදරයෙන් මේ පින් අනුමෝදන් වෙත්වා. මේ පින් බලෙන් එයගේ පුනර්භවය වාසනාවන්ත වේවා, සුඛිත මුදිත වේවා, සකල සම්පන් ලැබේවා, දුකින් නිදහස් වේවා, පිරිපුන් ජීවිත ලැබේවා, චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් අමහා මහ නිවන් සම්පත්ම ලැබේවා කියලා සාදු කියලා පින් දෙන්න. පැමිණ සහභාගී වෙච්ච හැමෝගෙමත් පරලෝකීය ඥාතීන්ට මේ පින සුගති සැප නිවන් සැප පිණිස හේතු වේවා. ශාසන ආරක්ෂක ලෝකපාලක සතර වරන් දෙවියන්ට, විෂ්ණු කතරගම සුමන සමන් දෙවියන්ට, මහා මායා දිව්‍ය රාජා සත්‍ය වූ රජතුමා විශ්වකර්ම දේ පුත්‍රයා ප්‍රමුඛ සියලු දෙවියෝ පින් ලබාගෙන හැමෝටම දෙවුරක වරණේ ලබා දෙත්වා. දෙවියන්ටත්
අමහාමහා නිවන් සම්පත්ම ලැබේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඔබ පහදාවදා තබා සුජීවත් වෙන මව්පියන් වැඩිහිටියන් ගුරුවරුන් ඥාතීන් සහෝදර සහෝදරයන් නෑද හිතමිතුරන් නැතොත් ඒ හැමදෙනා පින් ලබාගෙන දුකින් අත මිදේවා සැපේටපත් වේවා අමහාමහා නිවන් සම්පත්ම ලැබේවා කියලා සාදුකාරයක් දීලා පින් අනුමෝදන් කරන්න ඕන. මේ කුරුණෑගල ප්‍රදේශවාසී ලංකාවාසී ලෝකවාසී අනන්ත ලෝකවාසී සියලු සත්වයෝ මේ පින් බලෙන් නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා යහපතක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ජීවත් වල ඉන පවුල්වල සියලු දෙනාටම නිරෝගී සපදි ගාසිරි සපදි වුණු යහපත සැලසේවා. දිදුල මාධ්‍යාලයේ සභාපති ස්වාමීන් වහන්සේ මාලිගාවේ ලස්සජී ස්වාමීන් වහන්සේ දේශකයන් වහන්සේ සියලු මහා සංඝරත්නය බොරුතැන්ගේ ජනසද්දා ස්වාමින් වහන්සේ දානීයට වැඩම කළ ස්වාමින් වහන්සේලා දිදුල කාර්ය මණ්ඩලය සමස්තල වැසි ජනතාව මේ පින් බලෙන් තෙරුවන් සරණින් නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා හැමෝටම යහපතක් වේවා. ධර්මාසනයේ සකස් කර දුන්න ඒ සියලු සැරසිලි කටයුතු කර දුන්න සියලු දෙනාටමත් ආයුරාරෝග්‍ය ආදී සම්පත් සිද්ධ වේවා. දියුණුව සිත සාන්තිය සැලසේවා. අවසාන වශයෙන් මේ රැස් කරගත් උදාන පින් බලෙන් බුද්ධ ධම්ම සංඝ රත්නත්‍රය අනුභවයෙන් ජයසිරි මහා බෝධින් වහන්සේගේ රුවන්වැලි මහා සෑරදුන් වහන්සේගේ අනුභව බලයෙන් කේශධාතුන් වහන්සේ ලලාට ධාතුන් වහන්සේ ග්‍රීවා ධාතුන් වහන්සේ අපුධාතුන් වහන්සේ සතර දළදා වහන්සේ සතර ශ්‍රීපාදස්ථානයේ අනුභව බලයෙන් බුද්ධගයාව බෝධින් වහන්සේ වජිරාසනයේ අනුභව බලයෙන් ලුම්බිනිය බරණස කුසිනාරාව ජේතවනාරාමය වේළුවනාරාමයේ අපේ අටමස්ථාන සොළොස්මස්ථානවල අනුභාවයෙන් තුන්ලොව පුරා වැඩ ඉන්න බෝධින් වහන්සේල ප්‍රතිමා වහන්සේලා සෑරදුන් වහන්සේලස්ත ද්‍රෝණයක් සොළොස් නැලියක් සරුවක්්‍ය ධාතුන් වහන්සලගානු භාවයෙන් ලෝපාල වීවදාල අනන්තා පරිමාණ බුදුපසේ බුදු මහරහතන් වහන්සේලාගේ අනන්තගුණ බලයෙන් තන්හංකර මේදංකර සරණංකර දීපංකර කොණ්ඩඤ්ඤ මංගල සුමන රේවත සෝවිත අනෝමදස්සේ පදුමනාරද පදුමත්තර සුමේද සුජාත පියදස්සේ අත්තදස්සේ ධම්මදස්සේ සිද්ධත්ත තිස්සබුස්ස විපස්සේ සිඛී වෙස්සබූ කකු සඳකෝනා ගමන කාශ්‍යප ගෞතම යන බුදුවරයන් වහන්සේලාගේ අනන්ත බුදුගුණ බලයෙන් බුද්ධඥාන බලයෙන් බුද්ධ තේජානුභාව බලයෙන් බුද්ධිරධ්‍යානුභාව බලයෙන් තමන්ගේ මුළු ජීවිතේ පුරා රැස් කරගත්ත පින් බලෙන් කුරුණෑගල සියඹලංගම අංක 282 නිවසේ පදිංචි ගුණදාස ප්‍රතිරාජ මහත්මාටත් හේමමාලී කළුආරච්චි මෙතනියටත් තමන්ගේ දුවා දරුවන්ටත් දරුමන බුරන්තන් ඥාතීන්ටත් සාදුකියා සිත් පහදවා ගත්ත හැමෝටමත් හැමෝමත් නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා ආයු වරණ සැප බල ඥාන දියුණු වේවා. තමන්ගේ රැකී රක්ෂාවන් වෙළෙහෙළ දාම කටයුතු දරුවන්ගේ අධ්‍යාපන කටයුතු දියුණු තියුණු වේවා. සුබනාගතයක් වේවා. දාන සීල භාවනා පින්කම් සීල සමාධි ප්‍රඥා ගුණත් වැඩි දියුණු වේවා. අසනීප පපළු පන්දරව නවග්‍රහ දෝෂේ රාෂ්ට්‍රක අපල අනවින කොඩවින බන්ධන යක්ෂ ප්‍රේත බොහෝ තමනුස්ස කරදර දුරු වේවා. රාග දෝෂ මොහ මදමාන ඊර්ෂ්‍යාවකින්වත් කරදරයක් නොවේවා. මරණේදීත් මේ පින්කම සිතට දැනේවා සිතට පෙනේවා. සසර වසන තුරු නිවන් දකින තුරු සතර පාදුක සාගිනි වේදනාවක් දුගී දුප්පත්කමක් අසරණ අනාථ බවක් අංග විකල මන්ද බුද්ධිකාදී ජීවිතයක් සංසාරයේ කිසි කලකවන්නම වේවා. ප්‍රතාපව ජීවිත වෙලක් ලබාගෙන බුද්ධ ශාසනයක් රැකගෙන පාරමී පුරාගෙන බුදුපසේ බුදු මහරහතන් වහන්සේ නිවී සැනසේ පැමිණ වැළවදාළ අජරාමර සාන්ත ලෝකෝත්තර අමා මහ නිවන් සම්පත් පිණිස මේ පින හේතු වේවා වාසනා වේවා කියලා කවුරු සාදු කියලා නිවන් ප්‍රාර්ථනා කරගෙන ඥාතීන්ට දෙවියන්ට ගාත කියලා පින් දෙමු. ඉදං මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ එත්තාවතා ච අම්මේහි සම්බතං පුඤ්ඤ සම්පදං
Sabbe deva anumodantu sabba sampatti siddhiya. Ettavata ca gammehi sambatan punya sampadam. Sabbe bhutan anumodantu sabba sampatti siddhiya. Ettavata ca gammehi sambatan punya sampadam. Sabbe satta anumodantu sabba sampatti siddhiya. Akasattha ca bhummattha devanaga mahiddhika punyantam anumoditva chiram rakkhantu sasanam. Akasattha ca bhummattha devanaga punyantam anumoditva chiram rakkhantu desanam. Akasattha ca bhummattha devanaga mahiddhika punyantam anumoditva chiram rakkhantu manparanti. Imina punya kammena mame bala samagamo satan samagamo hoto yava nimbana pattiya. Imina punya kammena mame bala samagamo satan samagamo hoto yava nimbana. Imina punya kammena mame bala samagamo satan samagamo hoto yava nimbana pattiya. Idam me punya kammam asavakkayava anhoto sabba dukkha pamunchato. Sadhu sadhu. Abhivadana silissa nicchan uddhapachayino chattaro dhamma vardhanti ayuvanno sukham balam. Ayura logya sampatti sagga sampatti mevacha ato nimbana sampatti iminate samijjatu. Sadhu sadhu sadhu. සුපින්නතුනි මෙතෙක් වෙලා අපේ ජීවිතාර්ථයෙන් ධර්මයෙන් පෝෂණය කර ගැනීමට ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ඒ උතුම් ශ්‍රී සද්ධර්මයෙන් බිඳක් අපට පහදා දුන්නා වූ අම්බලන්ගොඩ ගල්දුව ශ්‍රී ගුණවර්ධන යෝගාශ්‍රමාධිපති ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ මහා ලේකකාධිකාරී ත්‍රිපිටකාචාර්ය ත්‍රිපිටක විශාරද කම්මට්ටානාචාර්ය දිදුල බෞද්ධ නාලිකාවේ ප්‍රධාන අනුශාසක දුරන්දර ආචාර්ය නම කියන අවසරයි පූජ්‍යපාද කහගොල්ලේ සෝමාංශ ස්වාමීන් වහන්සේටත් අප මේ රැස් කරගන්න ලද කුසල ශක්තිය අනුභවයෙන් උන්වහන්සේ සිද්ධ කරන ආගමික ජාතික සාසනික සියලු කටයුතු සාර්ථකව සිදු කර ගැනීමට නිදුක් නිරෝගී සුවපත් භාවය දීර්ඝායුෂී සම්පත්තිය සැලසේවායි අපි සාදු නන්දයක් දී ප්‍රාර්ථනා කරමු. එසේම දායකත්වයේ දරුවාව සුපින්නත් ඔබ සැම දෙනාගේමත් ධර්ම ශ්‍රවණය කළා වූ ලක්වැසි ලෝවැසි සැමගේමත් යහපත් ප්‍රාර්ථනාවන් එලෙසම ඉටු වේවා යන පැතුම ඇතුව දිදුල බෞද්ධ නාලිකාවේ මේ පැයට නියමිත ධර්ම දේශනාව මෙතකින් නිමවටපත් වෙනවා. ඔබ සැම දෙනාටම සම්මා සම්බුදු සරණ ප්‍රාර්ථනා කරමි.